යාළුවනේ මං ඔයාලව මගේ චැනල් එකට ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරයි කියලත් හිතනවා. ඉතින් මං අද ඔයාලට අරගෙන ආවේ මම යූස් කරන මං මහා ලොකු දේවල් යූස් කරන්නේ නෑ. සිම්පල් ප්‍රොඩක්ට්ස් ටිකක් තමයි යූස් කරන්නේ. අන්න ඒ ටික ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මං අද ආවේ. ඉතින් අපි බලමු ඒ මොනවද කියලා. පළවෙනි එක මෙන්න මේක. මේක තමයි ෆෝරෙවර් එකේ මොයිස්චරයිසර් එක. ඇත්තටම ගොඩාක් හොඳයි. මේකේ කොහොඹ කහ තමයි තියෙන්නේ. මේකේ බ්‍රයිට්නින් එකක් වෙනවා. හැබැයි ගාපු ගමන් වෙන්නේ නෑ. මේක ගාලා මාසයක් විතර යද්දි පොඩි වෙනසක් දැනගන්න පුළුවන්. මේ ස්කින් එක ඩ්‍රයි වෙන්නේ නෑ. ඇත්තටම මේක 500 ගාණක් වුණේ. ඇත්තටම මේක ඒ ගානට නම් වර්ත්. ඔන්න යාළුවනේ මේක තමයි අනිත් ප්‍රොඩක්ට් එක. මේකත් ෆෝරෙවර් ලාගේම ගෝල්ඩ් ෆෙයානස් එක. ඉතින් මේක ගෝල්ඩ් බ්‍රයිට්නින් ඩේ ක්‍රීම් එකක්. ඇත්තටම මේක මාරම හොඳයි ස්කින් ලයිට්නින් එකට. ඒ වගේම මේකේ නයිසිනමයිඩ්, විටමින් C ඒ වගේ ඒවා අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ ප්‍රයිස් එකට නම් මාර වර්ත්. මේක 900 ගාණක් තමයි වුණේ. ඉතින් යාළුවනේ ඔයාලත් try කරලා බලන්න. මෙන්න අනිත් කෙනා. මෙයා තමයි ප්‍රිවෙන්ට්ස් ලගේ එන මොයිස්චරයිසර් නයිට් ක්‍රීම් එක. ඉතින් මේකත් ඇත්තටම හොඳයි ස්කින් එකට. ස්කින් එක ලයිට්නින් වෙන්න වගේම ඩ්‍රයි ගතියත් නැති වෙන්න මෙන්න මෙයා තමයි මට උදව් කරන්නේ. එහෙනම් ඔයාලත් try කරලා බලන්න. මෙන්න ඉන්නවා ඊළඟ කෙනා. මෙයා හිමාලයා එකේ බ්‍රයිට්නින් සීරම් එකක්. බ්‍රයිට්නින් විටමින් C serum එකක්. ඇත්තටම මේ ප්‍රයිස් එකට නම් මේක මාරම වර්ත්. මේක 890ක් විතර වුණේ. ඇත්තටම මේ ප්‍රයිස් එකට නම් මාරම වර්ත්. හොඳට ඇබ්සෝබ් වෙනවා ස්කින් එකට. ඔයාලත් යූස් කරලා බලන්න. මෙන්න ඉන්නවා අනිත් කෙනා. මෙයා ඇවිල්ලා මේ හෙයා සීරම් එකක්. මේක ඇත්තටම ග්ලොස් සීරම් එකක්. මේක මිරකල්ස් ලගේ. මේක ඇත්තටම මේ හොඳයි. කොණ්ඩේ ෆ්‍රීස් වෙන ගතිය එහෙම නැති වෙනවා. මේකේ තියෙනවා ජොජෝබා අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ 990ක් විතර තමයි වුණේ. ඇත්තටම ඔය කොණ්ඩේ ෆ්‍රීස් වෙන ගොඩාක් ෆ්‍රීස් වෙන කට්ටියට මේක යූස් කරලා බලන්න ඇත්තටම වර්ත් ඒ ප්‍රයිස් එකට. ඒ වගේම ප්‍රොඩක්ට් එකත් සුපර්. මෙන්න තියෙනවා මං ආසම එක. මේක තමයි බොඩි ලෝෂන් එක. මේකත් ප්‍රිවෙන්ට්ස් ලගේ ලැවැන්ඩර් එස්කේප් කියන බොඩි ලෝෂන් එක. ඇත්තටම මාරම සුවඳක් තියෙන්නේ. ඇත්තටම මාර සුවඳක් තියෙනවා. ඒ වගේම හොඳට ස්කින් එකට ඇබ්සෝබ් වෙනවා. මේක මේ මාසයකට වඩා පාවිච්චි කරන්න පුළුවන්. මේක වුණේ 1550ක් වගේ තමයි. ඒ ප්‍රයිස් එකට නම් මාරම වර්ත්. ඔයාලත් try කරලා බලන්න යාළුවනේ මේක කොහොමද කියලා. යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා හිතනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉදිරියේදී මේ වගේ ලස්සන ලස්සන වීඩියෝස් ඔයාලත් එක්ක බෙදා ගන්න මම ආසාවෙන් ඉන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්. ගිහින් එන්නම්. තෙරුවන් සරණයි..